People's Banking රුපියල් 30000ක මුදලක් දිනා ගන්න තියෙන අවස්ථාවක් ඔයා දැක්කද? අද කතා කරමු මේක ගැන. ඉතින් අයිබෝන් කේ පිළිගන්න අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකට ඉතින් අද කතා කරන්න යන්නේ මේ දවස්වල ගොඩක් වෙලාවට ඔයා දකින්න ඇති link share වෙනවා. ඒ වගේම රුපියල් 30000ක මුදලක් People's Banking මහජන බැංකුවෙන් ඔයාලට ලබා දෙනවා කියලා link share වෙනවා දකින්න ඇති. සමහරවිට ඒ website එකක් ඔයා දකින්න ඇති. ඇත්තට මේක ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ගොඩක් අය මේක ගොඩක් වෙලාවට මේ වගේ දේවල් මේක ස්ප්‍රෙඩ් වෙන්නේ WhatsApp වගේ social media platform එකක්, messaging platform එකක් හරහා. ඉතින් මේ WhatsApp වගේ platform එකක් හරහා මේ විදිහට share වෙන දේවල් ඇත්තටම ඇත්තද? මේකෙන් ඇත්තටම මෙහෙම ගන්න පුළුවන්ද? ඒ 30000 මුදල ඔයා ගන්න කොහොමද? ඉතින් ඇත්තට මේක ඔයා හිතන්න ඕන දෙයක් තමයි ප්‍රධාන වශයෙන් මේක මේ අද ඊයේ වෙච්ච මේ පලිනතාවට වෙච්ච දෙයක් නෙමෙයි. මේ වගේ ගොඩක් වෙබ්සයිට්ස් තියෙනවා. ඒ වගේ මේ වගේ ගොඩක් ලින්ක්ස් ෂෙයා වෙනවා මේ WhatsApp වගේ messaging platforms හරහා. මේක ඇත්තටම වෙන්නේ සාමාන්‍ය හිතන්න මේ වගේ එක ප්‍රැක්ටිකල් වා පොඩ්ඩක් හිතුවොත් මහජන බැංකුව එහෙම නැත්නම් People's Bank වගේ රෙජිස්ටර්ඩ් බැංක් එකක් නිකන් කිසිම හේතුවක් නැතුව මේකේ කවුරු හරි කෙනෙක් ඒ ලින්ක් එකෙන් ඇවිල්ලා ඒ ආත්ලා කියලා දේවල් ටික විතරක් ෆිල් කරන් පස්සේ එයාලා ඉල්ලන දේවල් ටික විතරක් දුන්නන් පස්සේ ඔයාලට රුපියල් 30000ක් විතර මුදලක් මගේ ලොකු මුදලක් නිකන් දෙයිද? මේක ප්‍රැක්ටිකලි පොඩ්ඩක් හිතලා බලන්න. මේක ඇත්තටම මෙහෙම හිතුවත් ඔයාලට තේරෙනවා මේක එහෙම වෙන්න බෑ. මෙතන මොකද වෙන දෙයක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේක ඇත්තටම බොරුවක්. එහෙම කිසිම විදිහකට මේ විදිහට මොන බෑග් එකක්වත් එහෙම නිකන් කාටවත් මුදල් දෙන්නේ නැහැ. ඇත්තටම එහෙම නිකන් ජයග්‍රහණයක කරනවා කියලා එයාලා එක්කෝ නිවේදනය කරන්න ඕනේ. එයාලා ඔෆිෂියල් නිවේදනය කරන්න ඕනේ. එහෙම කිසිම දෙයක් නැතුව මේ link එකකින් join වෙලා ඔයාට එහෙම earn කරන්න බෑ. එහෙම නැතුව ඔයාට ඒක දිනන්නත් බෑ. මේක මේ එක දෙයක් මීට කලින් එකපාරක් ආව ඩොලර් එකක් දීලා iPhone එකක් දිනා ගන්න. iPhone 12 එකක් මම මතක විදිහට iPhone 12 එකක් දිනා ගන්න අවස්ථාව ලැබුණා. link එකකින් join වෙලා එයාලා කියන details ටික දුන්නාන් පස්සේ ඔයාලා iPhone එක ඩොලර් එකක් ඔයාට වියදම් කරලා ඔයාට දිනා ගන්න පුළුවන්. ඉතින් ඒ ෆෝන් එක ගත්තාම ෆෝන් එකේ පයිසත් එක ඩොලර් එකකට ගන්න පුළුවන්ද? ඇත්තටම කොහෙත්ම බෑනේ. ඒකත් ප්‍රැක්ටිකලි නෑ. මේ වගේ ගොඩක් වෙලාවට වෙබ්සයිට්ස් තියෙනවා. මේ වගේ ඒ වෙබ්සයිට් වලින් කවුරු හරි කෙනෙක් මේක ෂෙයා කරන එකක් දැකලා ඒක තියෙන්නේ ඒ වෙබ්සයිට් එකේ අවශ්‍ය දේවල් ටික ෆිල් කරනවා. ඊට පස්සේ අවසානයේ මේක යාළුවෝ අතර ෂෙයා කරන්න කියනවා. මේක ඉතින් ඊට පස්සේ මේ පිළිබඳව දැනුමක් නැති කට්ටිය මේක අරගෙන හැමතැනම ෂෙයා කරනවා. මේක ෂෙයා කරාම පස්සේ යාළුවෝ හිතන්නේ මේක යට හම්බෙයි කියලා. නමුත් ඒකෙන් කිසිම දෙයක් වෙන්නේ නැහැ. මේක ෂෙයා කරාම එයාලත් මේ පිළිබඳව දැනුමක් නැත්නම් එයාලත් ඒක ජොයින් වෙනවා. එයාලට අවශ්‍ය යාළුවගේ ඩීටේල්ස් සමහරක් වෙලාවට මෙතන දෙනවා. ඉතින් මේක අවසාන වශයෙන් මේකේ ප්‍රතිඵලයක් විදිහට වෙන්නේ එක්ක ඔයාගේ ෆෝන් එක හැක් වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ මොකද බැංක් account එකක් වගේ යාළුවගේ details තව ඔයාගේ details තවත් කෙනෙක් අතර third party අය අතට මේකපත් වෙන එක වෙන්නේ. ඉතින් පේනවනේ මේක ඇත්තටම ලොකු රිස්ක් එකක් සහ මේ වගේ දේවල් වලින් ඔයාලට හානියක් වෙනවා මිසක් ඔයාලට කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ වෙද්දී ඔයාලා දකින්න ඇති සමහරවිට දකින්න නැති ඔයාලා දැකලා නැත්නම් ගොඩක් හොඳයි කියනවා. එහෙනම් ගිහිල්ලා නැතුවත් මේ වෙබ්සයිට් එකට එහෙම නැත්නම් ගිහිල්ලා තියෙනවා නම් ඔයා මේ වෙද්දී මේ මහජන බැංකුවේ නැත්නම් People's Bank එකේ මේ වගේ රුපියල් 30000ක මුදලක් ජයග්‍රහණය කරන්න ඔයාගේ details ටික ඉල්ලනවා නම් ඇත්තම දෙන්න එපා. ඒ වෙබ්සයිට් එකට යන්නත් එපා. මොකද මේ හේතුව මේ වගේ දේවල් වලින් ඔයාට හානියක් වෙනවා මිසක් ඔයාට ඇත්තටම කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ තොරතුරු තවත් අය අතටපත් වෙන එක විතරයි වෙන්නේ. ඒක නිසා මේ වෙබ්සයිට් එක ඔයා දැකලා තියෙනවා නම් ඔයා කිසිම තොරතුරක් දෙන්න එපා. කිසිම විදියකින්. ඒ වගේම ඔයා මේකට යන්නේ නැතුව ඉන්නවා ගොඩක්ම හොඳයි. මොකද ප්‍රධාන වශයෙන් මේ දේවල් වලින් ඔයාගේ තොරතුරු තවත් කෙනෙක් අතට යන්න අවස්ථාව තියෙනවා. මේවා ඇත්තටම මේ සාමාන්‍ය මේවා ෆිෂින් ඇටැක්ස් කියලා කියනවා. තව ආයතනයක එයාලගේ ලොගෝස් එයාලගේ දේවල් පාවිච්චි කරලා යම්කිසි පුද්ගලයන් පිරිසකගේ කියන්නේ එක්කෝ ඇත්තට මේකට අහු වෙන්නේ ගොඩක් වෙලාවට මේ පිළිබඳව දැනුමක් නැති අය. මේ පිළිබඳව දැනුමක් නැති අය ඉතින් මේකට එනවා ඇවිල්ලා යාලා ලැබෙයි කියලා හිතලා මේ දේවල් කරනවා. ඇත්තටම මේ දේවල් කරන්න එපා. මේක මේ එක තැනක තියෙන දෙයක් නෙමෙයි. සහ මේ වගේ ගොඩක් දේවල් මම දැක්කා WhatsApp වගේ platform එක ගොඩක් වෙලාවට ඉක්මනින් ස්ප්‍රෙඩ් වෙනවා. උදාහරණයකට සමහරක් වෙලාවට තියෙනවා මොකක් හරි group වගේ තියෙද්දි ඒ group එකට කවුරු හරි ෆොටෝ එකක් දානවා. මේ ෆොටෝ එකේ කවුරු අපි හිතමු ඒක අස්සන කෙනෙක් ඉන්නවා කියලා එයාට මෙන්න මෙච්චර මුදලක් WhatsApp ආයතනය විසින් ගෙවනවා. ඔයා මේක හැමතැනම ෂෙයා කරන්නේ ෂෙයා කරන ගාන ෂෙයා කරන අවස්ථාවේදී ඒක රුපියල් මෙන්න මෙච්චර ප්‍රමාණයක් එක්කෙනෙක් ෂෙයා කරාන් පස්සේ එයාට හම්බ වෙනවා. මෙන්න මේ විදිහට ගොඩක් බොරු ප්‍රචාර තියෙනවා. ඉතින් මේ හරහා වෙන්නේ ඇත්තටම ඔයාලගේ තොරතුරු තව කෙනෙක් අතට යන එක එහෙම නැත්නම් ඔයාලා කොයි වගේ පිටසක්ද මේකෙන් ඔයාලා මේ වගේ දේවල්ට අහු වෙනවද කියලා එයාලා බලනවා සහ ඒ වගේම එතනින් එහාට ඔයාලගේ තොරතුරු එකතු කරගන්න ඔයාලම භාවිතා කරන අවස්ථා වෙනවා මේ එක එක ආයතන විසින්. ඇත්තට මෙතන මේ ඔෆිෂියලි කරන දේවල් නෙමෙයි මේවා නීත්‍යානුකූල නොවන දේවල් මේවා. ඉතින් ඒ දේවල් වලට එකතු වෙන්න එපා. මේ පිළිබඳව හොඳ දැනුමකින් ඉන්න. ඉතින් මේ ෆිෂින් ඇටැක්ස් පිළිබඳව මම ඊළඟට ඉක්මනින් වීඩියෝ එකක් අරගෙන එන්න සම්පූර්ණ විස්තරයක් එක්ක මේක ඇත්තටම පොඩි
මේ මං අද කතා කරන්නේ මේ People's Bank එකේ වෙච්ච දෙයක් People's Bank එක කියන ඒ නමත් එක්ක ඒ බැංකුවේ නමත් එක්ක කරන දෙයක් පිළිබඳවනේ මේ ෆිෂින් ඇටැක්යක් විදියට. ඉතින් ඒක නිසා මම ඒක ලොකුට කතා කරන්නේ නැහැ මේ ෆිෂින් ඇටැක්ස් පිළිබඳව. මම ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට සම්පූර්ණ විස්තරයක් අරන් එන්නම් මේවට මේ ඇටැක්ස් කොහොමද වෙන්නේ සහ මේ වගේ ඔයාලට වෙන හානිය පිළිබඳව. ඉතින් විශේෂම කියනවනේ මේ වගේ දේවල් කරන්න එපා. මේ වගේ ඒවාට ජොයින් වෙන්න එපා සහ ඒ වගේම ඔයාලට විශ්වාසවන්ත නොවන කිසිම දෙයක ඔයා ෂෙයා කරන්න හදන්න එපා. ගොඩක් අය මේ ලංකාව වගේ රටවල ගොඩක් මිනිස්සු කිසිම දෙයක් තොරතුරක් සනාථ කරගන්නේ නැහැ. මේක හරිද වැරදිද කියලා සනාථ කරගන්න නැතුව හැමතැනම ෂෙයා කරනවා. ඒ දේවල් කරන්න එපා. ඔයාලට තමයි මේකෙන් හානිය වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක අනිත් අයටත් ඉක්මනට ෂෙයා කරන්න. ඒ වගේ දැන් ඔය People's Bank එකේ වෙච්ච People's Bank එකෙන් මෙන්න මේ වගේ රුපියල් 30000 මුදලක් හම්බ වෙනවා කියන එක ඇත්තට මේක බොරුවක්. සහ ඒ වගේම ඊළඟ වීඩියෝ එකට හමු වෙමු. මේක ඉක්මනින් ෂෙයා කරන්න අනිත් අයට දැනගන්න මේ වගේ දේවල්ට එකතු වෙන්න එපා කියලා. ඊළඟ වීඩියෝ එකට හමු වෙමු. subscribe කරලා එකතු වෙන්න. ජය වේවා.